හරි. දැන් අපි බලමු මෙන්න මේ ප්‍රොපේන් සහ ඔක්ටේන් අපිට දීලා තියෙනවා සම්මත දහන එන්තැල්පි පිළිවෙලින් 2000යි මවුලට කිලෝ ජූල් සහ ඍණ 5130යි මවුලට කිලෝ ජූල්. රයිට්. දැන් අපිට දීලා තියෙනවා ඉන්ධන වර්ග දෙකක්. අපි දන්නවා මේ සමහරක් වෙලාවට අපි ඔක්ටේන් ඒ වගේම ප්‍රොපේන් මේ දෙකම භාවිතා කරනවා. නේද? රයිට්. අපෙන් අහනවා සම්මත තත්ත්වයන්දී ඉහත සංයෝග වලින් කිලෝග්‍රෑම් එක බැගින් දහනය කළ විට පිටවන තාපය වෙන වෙනම සොයන්න කියලා කියනවා. රයිට්. මේ දෙන්නගෙන් කිලෝග්‍රෑම් එක ගානේ දහනය වුණාම පිට වෙන තාපය වෙන වෙනම හොයන්න කියලා කියනවා. රයිට්. අපි බලමු දැන් මේ දෙන්නගෙන් පිටවන තාපය හොයන්න වුණා. මේ දෙන්න දහනය වුණාම හැදෙන දෙයක් ගන්න වුණත් අපි ඉස්සරළම දැනගෙන ඉන්න ඕන දෙයක් තියෙනවා. ඒ දේ තමයි මේ දෙන්නගේ තුලිත රසායනික සමීකරණය. දැන් අපි බලමු ප්‍රොපේන් අපිට තියෙනවා C3H8 ගෑස් මේක O2 සමග දහනය වුණොත් එහෙම අනිවාර්යෙන් මේක දහනය වෙනවා කියන වචනේ තිබ්බොත් පුතේ මේක දහනය වෙන්නේ කාත් එක්ක ඔක්සිජන් එක දහනය වෙලා හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් වායුව සහ ජලය. බලන්න දැන් අපි ගත්තොත් මේ ප්‍රොපේන් කියන කෙනා වායුවක් ඔක්සිජන් වාතයත් එක්ක එකතු වෙලා හදනවා කාබන් ඩයොක්සයිඩ් සහ ජලය. මේක පළවෙනි සංසිද්ධිය. එතකොට අපි ගත්තොත් මේක ඉස්සෙල්ලාම තුලිත කරගමු. අපි මේක තුලිත කරන්න ගියාට පස්සේ ඉස්සෙල්ලාම කාබන් ගාන ගන්නවා හයිඩ්‍රජන් ගාන ගන්නවා. මේ පැත්තේ කාබන් ගාන අරන් අපි මෙතනට දානවා. කාබන් ගියගේ 3යි මේ පැත්තේ තියෙන කාබන් 3යි එහෙනම් අපි මෙතනට දානවා කීයද 3. ඒ වගේම හයිඩ්‍රජන් ගාන 8යි. එහෙනම් මෙතන හයිඩ්‍රජන් ගාන 8ක් නම් මම මෙන්න මේ හයිඩ්‍රජන් ගානේ භාගයක් මෙතනට දානවා. මෙතනට දානවා මම 4ක්. දැන් 4 වරක් 2 කීයද දරුවනේ? මම චුට්ටක් මකලා දාන්නම්. දැන් බලන්න මේ පැත්තේ කාබන් 3යි මෙතන කාබන් 3යි. දැක්කද මෙතන කාබන් 3යි. ඒ වගේම මෙතන හයිඩ්‍රජන් 8යි. මෙතන 4 වරක් 2 හයිඩ්‍රජන් කීයද 8යි. එතකොට අපි ගත්තොත් එහෙම මෙන්න මේ පැත්තේ දැන් මේ පැත්තේ තියෙන කාබන් ගාන මෙතනට දැම්මා. මේ පැත්තේ තිබ්බ හයිඩ්‍රජන් ගාන මෙතනට දැම්මා. දැන් මම කරන්න යන්නේ මේ පැත්තේ තියෙන ඔක්සිජන් ගාන මෙහාට ගන්න. දැන් මෙතන ඔක්සිජන් ගාන ගත්තොත් පුතේ 3 වරක් 2 ඔක්සිජන් කීයද මේ තුනෙන් මේ ඔක්සිජන් ගුණ වෙනවා 3 වරක් 2 ඔක්සිජන් 6යි. මෙතන ඔක්සිජන් තියෙනවා 4යි. එහෙනම් 6යි 4යි කීයද? මේ පැත්තේ තියෙන මුළු ඔක්සිජන් ප්‍රමාණය 6යි 4යි. ඔක්සිජන් ගාන 10යි දරුවෝ. එහෙනම් මේ ඔක්සිජන් ගාන 10යි නම් මම මෙතනට දානවා කීයක්ද? මෙතනට ඔක්සිජන් වැය වෙන්නේ නැහැ. මෙතනට කීයක් දැම්මොත් 10 වෙන්නේ? මේ තියෙන ප්‍රමාණයෙන් භාගයක්. ඒ කියන්නේ 10න් භාගයක්. ඒ කියන්නේ මම මෙතනට දානවා 5. ඔක්සිජන් 5. පැහැදිලි මං හිතන්නේ. එහෙනම් මට මෙන්න මේ මීතේන් ඉන්නවා. මෙයා ඔක්සිජන් සමග දහනයේදී කාබන් ඩයොක්සයිඩ් සහ ජලයේ සෑදීම සිද්ධ වෙනවා. එතකොට අපි ගත්තොත් එහෙම මෙන්න මෙයාගේ තුලිත රසායනික සමීකරණය මේ තියෙන්නේ. පැහැදිලි මං හිතන්නේ. රයිට්. එතකොට අපිට තේරෙනවා රයිට් මේකේ තුලිත රසායනික සමීකරණය. ඒ වගේම C8H18.
හරි. දැන් මම මේක එක සමීකරණයක් තියාගන්න අනිත් එකට මම තව එකක් කරන්න C8 H18 මෙතනට ගන්න. C8 H18 කියන ද්‍රවය ඔක්ටේන් ද්‍රවය ඔක්සිජන් වායුව සමග ප්‍රතික්‍රියා කරලා හැදෙනවා CO2 වායුව සහ මොනවද හැදෙන්නේ ජලයනේ ලික්විඩ් H2O ලික්විඩ් එක. එතකොට මෙතන කාබන්ලා ඉන්නවා. අපි දන්නවා මෙතන කාබන් 8ක් ඉන්නවා. හයිඩ්‍රජන් 11ක් ඉන්නවා. හැබැයි මේ කියන කතාව වළංගු වෙන්නේ හයිඩ්‍රෝකාබන් දහනයට. අම්ල භස්ම දහනයේදී මේ අම්ල භස්ම ප්‍රතික්‍රියාවලදී වෙනත් ක්‍රමයක් මම ඉදිරියේදී කියලා දෙනවා ඔබට. එතකොට කාබන් 3යි හයිඩ්‍රජන් අතන 18යි. දැන් මේ පැත්තේ කාබන් ගාන ගිහින් මේ පැත්තට දානවා 8යි. හයිඩ්‍රජන් ගාන 18යි. මම මෙතනට දාන හැම ඉලක්කම මේ දෙකෙන් වැඩි වෙනවා පුතේනේ. මෙතනට දාන හැම ඉලක්කමක්ම මේ දෙකෙන් වැඩි වෙනවා. එහෙනම් මම මෙතනට දානවා කීයද? 9. 9 වරක් 2 18යි. දැන් මම මේ පැත්තේ තියෙන ඔක්සිජන් ගාන ගන්නවා. 8 වරක් 2 16යි. මෙතන එනවා කීයද? 9. එහෙනම් 16යි 9යි කීයද පුතේ? ඔක්සිජන් ප්‍රමාණය මේ පැත්තේ ඔක්සිජන් ගාන අරගෙන මෙතනට තියෙනවා. ඔක්සිජන් ප්‍රමාණය 25යි. එහෙනම් මේ ඔක්සිජන් 25 අරගෙන මෙතනට ගියනාම හැබැයි මෙතන පොඩි අර්බුදයක් තියෙනවා. මට මේ ඔක්සිජන් මෙතනට කීයක් දැම්මොත්ද දෙගුණ වුණාම 25ක් හැදෙන්නේ. අතන මේ තියෙන ප්‍රමාණය 25 මම භාගයක් ගන්න. ඒ කියන්නේ අතරම කීයද? 12.5යි. එහෙම නැත්නම් මට ලියන්න පුළුවන් 25 බෙදීම 2 කියලා. 25 බෙදීම 2 එහෙම නැත්නම් 12.5ක් දාන්න පුළුවන්. හැබැයි මේ භාග සංඛ්‍යා දැමිය හැක්කේ අපි ප්‍රතිපත්තියක් විදිහටම කොහරද? ඔව් ප්‍රතිපත්තියක් විදිහටම අපි දාන්න පුළුවන් වෙන්නේ ඔක්සිජන්ට පමණයි අපි භාග සංඛ්‍යා දාන්නේ. හේතුව තමයි මේකදී ඔක්සිජන් අතර වැඩිපුර ඔක්සිජන් තියෙන අපතේ මේ ප්‍රතික්‍රියාව වලට. එහෙනම් අපි මෙතනට දානවා කීයක්ද? 25 බෙදීම 2. පැහැදිලිද? මෙතනට දානවා අපි 25 බෙදීම 2. හරි. right. එහෙනම් මෙන්න මෙයාගේ තුලිත රසායනික සමීකරණය. සම්මත තත්ත්වයේ ඉහත සංයෝග වලින් කිලෝග්‍රෑම් එකක් දහනය කළ විට පිටවල තාපය වෙන වෙනම හොයන්න. දැන් මෙයාලගෙන් කිලෝග්‍රෑම් එකක් මෙයාගේ කිලෝග්‍රෑම් එකක් ඒ වගේම මෙයාගේ කිලෝග්‍රෑම් එකක් දහනය වෙද්දී පිටවන තාපය. දැන් මට දත්තයක් දීලා තියෙනවා. මේ ප්‍රොපේන් මවුලයට කිලෝජූල් 2200යි. එක මවුලයකින් කිලෝජූල් 2200යි. බලන්නකෝ. ඒ වගේම ඔක්ටේන් එක මවුලයකින් කිලෝජූල් 5130යි. මෙයාගේ එක මවුලයකින් කිලෝජූල් 2200යි. ඒ වගේ මෙයාගේ එක මවුලයකින් කිලෝජූල් 5130යි. එහෙනම් අපි බලමු මවුලට දැන් මෙයාගේ එක මවුලයකින් පිට වෙනව කොච්චරද? මවුලයට කිලෝජූල් 2200ක්. 2200යි කිලෝජූල්. මවුලයට කිලෝජූල් 2200යි. අනිත් කෙනාගේ එක මවුලයක් දහනය වුණොත් 5130ක් කිලෝජූල් පිට වෙනවා. පැහැදිලිද? right. දැන් අපි බලමු මේ දැන් අපිට ඕනේ මෙයාගේ කිලෝග්‍රෑම් එකක් ගත්තොත්. දැන් අපිට කිලෝග්‍රෑම් එක ගාන හිතා ගන්නවත් බෑ. අපිට එක මවුලයක් දහනය කරද්දී 2200ක් පිට වෙනවා. එහෙනම් අපි බලමු C3H8 එක මවුලයක් කියන්නේ කීයද? C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් කීයද? එක මවුලයක් දහනය වෙද්දී 2200ක් පිට වෙනවා. එහෙනම් බලමු අපි එක මවුලයක් කියන්නේ ග්‍රෑම් කීයක්ද කියලා. අපි හොයනවා මෙතන
C3 H8 right C3 H8 එක මවුලයක ස්කන්ධය සොයමු. C3 H8 එක මවුලයක ස්කන්ධය දැන් හොයන්න යන්නේ. දැන් C3 කාබන් ගියාගේ වැඩි කරනවා 3න් කාබන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය මේකේ සාන්ද්‍රණයක් දීලා නැහැ සාන්ද්‍රණයක් ගෑවිලා නැහැ. ඒක නිසා හයිඩ්‍රජන් ගියාගේ වැඩි කරමු 8න් අපිට එනවා කාබන් කියන්නේ 12යි 12 වරක් 3 ධන හයිඩ්‍රජන් කියන්නේ 1යි 1 වැඩි කිරීම 8 3 වරක් 2 6යි 3 වරක් 1 3යි ධන 8 8යි 6යි 14න් 4 3යි 1යි 44යි ග්‍රෑම් මවුලයට. ඒ කියන්නේ එක C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි. 12 වරක් 36යි 36යි 8යි 6යි 14 44යි ග්‍රෑම් කියන්නේ එක මවුලයයි. එහෙමනම් දරුවනේ මේ බලන්න C3H8 එක මවුලයක් දහනේදී 2200යි කිලෝ ජූල් පිට වෙනවා. මේ C3H8 එක මවුලයක් දහනය වුණොත් කිලෝ ජූල් 2200ක් පිට වෙනවා. C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි. ඒ කියන්නේ තේරුම් ගන්න ග්‍රෑම් 44කට හැකියාව තියෙනවා කිලෝ ජූල් 2200ක් පිට කරන්න. ග්‍රෑම් 44කට හැකියාව තියෙනවා කිලෝ ජූල් 2200ක් පිට කරන්න. රයිට් එහෙනම් අපි ගත්තොත් එහෙම ග්‍රෑම් 44කින් එක මවුලයකින් එනම් 44යි ග්‍රෑම් වලින් පිටවන තාපය සමානයි ඍණ 2200යි කිලෝ ජූල්. ග්‍රෑම් 44කින් පිට වෙනවා 2200. එහෙනම් මට හොයන්න කියන්නේ කිලෝ එක නේද? ග්‍රෑම් 44ක. එහෙම නැත්නම් මවුලයකින් පිට වෙනවා මෙච්චර. එහෙනම් කිලෝ එකකින් පිට වෙන තාප ප්‍රමාණය. එහෙනම් අපි හොයමු කිලෝ එකකින් පිට වෙන තාප ප්‍රමාණය. 1 kg. එනම් 1000 ග්‍රෑම් පිට කරන තාප ප්‍රමාණය. හතලිස් හතරයි ග්‍රෑම් වලින් පිට කරනවලු 2200. 44න් 2200ක් පිට වෙනවා නම් දරුවනේ අපි බලනවා 1000කින් කොච්චරක් පිට වෙනවද කියලා. 44න් 2200 නම් 1000කින් කොච්චර කිලෝ ජූල් ප්‍රමාණයක් පිට වෙනවද කියලා බලනවා. හරි. සුළු කරන්න ඉස්සරහ අපි මෙයාට යම් බලන්න. දැන් අපි මේ C3H8 එක මවුලයකින් පිට වෙනවා 5130ක් කිලෝ ජූල්. මේ එක මවුලයකින් පිට වෙනවා රින 5130යි කිලෝ ජූල්. එහෙනම් අපි බලමු C3H18 එක මවුලයක ස්කන්ධය. C8H18 නේ 8H18 එක මවුලයක ස්කන්ධය කීයද වෙන්නේ? රයිට්. අපි හොයන්න යද්දී අපි දන්නවා කාබන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය C ගියාගේ වැඩි කරනවා 8න් ධන H ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය වැඩි කරනවා 18න්. මේ
කාබන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 8 වැඩි කරනවා. ඒ වගේම H අපි වැඩි කරනවා 18. එතකොට අපි ගත්තොත් එහෙම 12 වැඩි කිරීම 8 ධන 18 එක වැඩි කිරීම 18 8 2 16 6 එකක් ඉතිරි 8 8 1 9 8 2 16 6 එකක් ඉතිරි 8 8 1 9 96 ධන 18 8 6 14 4 එකක් ඉතිරි 9 1යි 10 1යි 114යි ග්‍රෑම්. එහෙනම් 108H18 එක මවුලයක් කියලා කියන්නේ 114යි ග්‍රෑම්. 108H18 එක මවුලයක ස්කන්ධය කියලා කියන්නේ ග්‍රෑම් 114. පැහැදිලිද? රයිට්. එතකොට දැන් 108H18 එක මවුලයකින් පිට වෙනවා කිලෝජූල් 5130යි. 108H18 එක මවුලයකින් පිට වෙනවා 5130ක්. ඒ කියන්නේ මවුලයක් කියන්නේ ග්‍රෑම් 114ක්. මේ 108H18 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 114ක්. එහෙමනම් ග්‍රෑම් 114කින් එහෙම නැත්නම් මවුලයකින් මවුලයක් කිව්වත් එකයි ග්‍රෑම් 114යි කිව්වත් එකයි. එහෙනම් මේ ග්‍රෑම් 114කින් එහෙම නැත්නම් මවුලයකින් පිට වෙනවා කිලෝජූල් 5130ක්. එහෙනම් ඔබට පිට වෙනවා කොච්චරද? 5130යි කිලෝජූල් පිට වෙනවා. ඒ කියන්නේ 104 ග්‍රෑම් එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් එක මවුලයකින්. එක මවුලයකින් එහෙම නැත්නම් ග්‍රෑම් 114කින් පිට වෙනවා 5130යි කිලෝජූල්. එහෙමනම් අපි ගත්තොත් කිලෝග්‍රෑම් එකකින් එහෙම නැත්නම් 1000 ග්‍රෑම් වලින් කිලෝග්‍රෑම් එකකින් එහෙම නැත්නම් 1000 ග්‍රෑම් වලින් පිටවන තාපය අපි ගත්තොත් අපිට එනවා සමානයි 114කින් පිට වෙනවා නම් 5130ක් අපි බලනවා 1000කට කියලා. මේ 114කින් 5130ක් කියනවා නම් 1000කට කොච්චර පිට වෙනවද කියලා අපි ගණනය කරනවා. අපි මෙතන නැවැත්තුවා මෙන්න මේ C3H8 පිට කරන තාප ප්‍රමාණය සුළු නොකර. අපිට ආවා C3H8 අපි හෙව්වා. අපි මේ අගේ ගණනය කරමු බලන්න. විශේෂයෙන්ම අපි කැල්කියුලේටර් එක භාවිතයට අවසන් මේක නම් ඕන අපිට සුළු කරන්න පුළුවන් 22 කැපෙනවා 2යි කියලා අවශ්‍ය නම් රයිට්. එහෙම නැත්නම් අපිට අපේ කැල්කියුලේටර් එක පාවිච්චි කරලා අදාළ ගණනය කිරීම කරන්න පුළුවන්. මෙතන පේන 22 ඒවා 2යි කියලා ඕන 2200 වැඩි කරනවා මම 1000න් මේ පිළිතුර බෙදනවා 44. මට එනවා 50000යි කිලෝජූල් කියලා. ඍණ 50000යි කිලෝජූල් කියලා මට පිළිතුර ලැබෙනවා. දැන් අපි බලමු අනිත් කෙනාට කියලා. C8H18 මෙයාව සුළු කරලා බලමු. මෙයාගෙන් කොච්චර කිලෝජූල් ප්‍රමාණයක් 1 කිලෝග්‍රෑම් එකක් දහනය වෙද්දී මුදා හැරනවද කියලා. බලන්න දැන් මම මේකට කැල්කියුලේටර් එක පාවිච්චි කරන්න. 5130 වැඩි කරනවා 10න් බෙදනවා 114 45000යි. දැන් මේකෙන් පිට වෙන්නේ 45000යි. මේකෙන් පිට වෙනවා 50000. දැන් අපිට ඉන්ධනයක් දහනය කරද්දී දරුවනේ තාපය වැඩියෙන් එන්න ඕනේ තාපය අඩුවෙන් එන්න ඕනේ. ඔව්. අපි ගත්තොත් එහෙම ඉන්ධනයක් දහනය වෙද්දී
තාපේ වැඩියෙන් එන්නද ඕන අඩුවෙන් එන්නද? දැන් ඔන්න හිතන්න මම දෙකෙන්ම කිලෝග්‍රෑම් එක ගත්තා තරුණේ. හරි. ඔන්න ගත්තා කිලෝග්‍රෑම් එක. මේක C3 H8 1 kg. මේක C8 H18 1 kg. මේ දෙන්න දහනය කරාම මට මෙයාගෙන් ලැබෙනවා 50000යි කිලෝජූල්. මේකෙන් ලැබෙනවා මට 45000යි කිලෝජූල්. දැන් මේ දෙන්න ගත්තාම මට වැඩියෙන් තාපය එන කෙනා නේද හොඳ? එහෙනම් මම ගත්තොත් මේ C3H8 මට වඩාත් යෝග්‍යයි ස්කන්ධයේ පැත්තෙන් ගත්තොත්. අඩු ස්කන්ධයක් පාවිච්චි දැන් දෙන්නගේ සමස්කන්ධයක් ගත්තාම මෙයා දෙන තාප ප්‍රමාණය වැඩි. දෙන්නගේ සමස්කන්ධයක් ගත්තාම දරුවනේ මෙන්න මෙයා දෙන තාප ප්‍රමාණය ඊටම වැඩි. right. එක් සංයෝගයේ කිලෝග්‍රෑම් එක බැගින් දහනය කළ විට නිදහස් වන කාබන් ඩයොක්සයිඩ් ස්කන්ධය වෙන වෙනම ගණනය කරන්න. අපි ගත්තොත් එහෙම මේ දෙන්නගේ තුලිත රසායනික සමීකරණ අපිට තිබ්බා C3H8 ධන O2 හැදුනා CO2 ධන H2O liquid. එතකොට කාබන් 3යි 4යි 3 වරක් 2 6යි 6 4යි 5ක් 6යි 6 4යි 10යි 5ක් වුණා. මෙහෙම තමයි තිබ්බේ. එතකොට පළවෙනි කේස් එක. දැන් මෙයාගේ එක මවුලයක් දහනය වුණොත් මෙන්න මෙයාගේ එක මවුලයක් දහනය වුණොත් දරුවනේ අපිට හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් 3යි මවුල. මෙයාගේ එක මවුලකින් හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් මවුල කීයද? 3ක්. නේද? හරි. එහෙනම් බලමු අපිට තිබ්බ C3H8 මවුල ගන්න. අපි බලනවා C3H8 එක මවුලයක් කියන්නේ C3H8 එක මවුලයක් කියන්නේ අපි හෙව්වා C3H8 එක මවුලයක් කියන්නේ මේ C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි. C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි. 44යි. එහෙනම් C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි ග්‍රෑම්. එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි. නේද? හරි. එතකොට C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44 නම් අපි බලන්න ඕනේ එක කිලෝග්‍රෑම් එකක්. දැන් කිලෝග්‍රෑම් එකක් දහනය වුණාම එක කිලෝග්‍රෑම් එක එහෙම නැත්නම් 1000 ග්‍රෑම් වල C3H8 මවුල ගන්න. දැන් මට එක මවුලයක් දහනය වුණොත් කාබන් ඩයොක්සයිඩ් මවුල 3ක් එනවා. එහෙනම් බලන්න ඕනේ කිලෝග්‍රෑම් එක මවුල කීයක් තියෙනවද කියලා. කිලෝග්‍රෑම් එකක C3H8 මවුල කීයද කියලා බලන්න ඕනේ. ග්‍රෑම් 44ක් කියන්නේ එක මවුලයක්. නේ? 44යි ග්‍රෑම් කියන්නේ එක මවුලයක්. එhmenan 1000යි ග්‍රෑම් කියන්නේ කීයද කියලා බලමු. අපි බලමු ග්‍රෑම් 44ක් කියන්න C3H8 එක මවුලයක්. එහෙනම් බලමු ග්‍රෑම් 1000ක් කියන්නේ. 44යි ග්‍රෑම් කියන්නේ එක මවුලයක් නම් 1000ක් කියන්නේ. යම් කිසි ප්‍රමාණයක් වෙන අපිට එනවා. මම සුළු කරන්න යන්නේ නැහැ. 1000 බෙදීම 44යි මවුල. ග්‍රෑම් වලට ග්‍රෑම් කැපෙනවා. එහෙනම් අපි ළඟ තියෙනවා C3H8 මෙච්චර ප්‍රමාණය මවුල ප්‍රමාණය. මේ දශම කරොත් ඇත්තට මැදදී සුළු කිරීමෙන් ගොඩාක් සංකීර්ණ වෙනවා.
හරි මේ දෙක බෙදෙන්නේ නැහැ නේ. හරියට බෙදෙන්නේ නැති නිසා මම මෙහෙම තියනවා. 1044 බෙදෙන්නේ නැති නිසා මෙහෙමම තියනවා. හරියට 500 බෙදීම 22 250 බෙදීම 11 කියලා නම් තියාගන්න පුළුවන්. හරි මේක මම හැකිතාක් සුළු කරලා තියාගන්න. මේක දෙකෙන් බෙදනවා 500 බෙදීම 22යි ආයෙත් බෙදනවා 250 බෙදීම 11යි මවුල කියලා. දැන් C3H8 එක මවුලයක් තිබුණොත් දරුවෝ මේ C3H8 එක මවුලයක් තිබ්බොත් ඒ වගේ තුන් ගුණයක් හදනවා කාබන් ඩයොක්සයිඩ්. C3H8 එක මවුලයක් තිබ්බොත් ඒ වගේ තුන් ගුණයක් හදනවා කවුද? කාබන් ඩයොක්සයිඩ්. C3H8 එක මවුලයක් තිබ්බොත් ඒ කට්ටිය හදනවා කාබන් ඩයොක්සයිඩ්. එහෙනම් අපි බලමු මෙන්න මේ ප්‍රමාණය ගන්න. හරි බලමු C3H8 එක මවුලයකින් හැදෙනවා CO2 3යි මවුල. එහෙනම් මේ තියෙන ප්‍රමාණය වගේ තුන් ගුණයක් හැදෙනවානේ. දැන් මෙතන තියෙන ප්‍රමාණය වගේ තුන් ගුණයක් හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් මවුල. එහෙනම් අපි බලමු අපි ළඟ තියෙන්නේ මෙච්චරයි. මේ අපි ළඟ තියෙන්නේ CO2 මවුල් මෙච්චරයි. sorry C3H8 මවුල් ගණන මෙච්චරයි. එහෙනම් මල් ළඟ තියෙනවා ඔන්න 250 බෙදීම 11යි C3H8 මවුල් ගණන. එහෙනම් මේ වගේ තුන් ගුණයක්. ඒ කියන්නේ 250 බෙදීම 11 වැඩි කිරීම 3ක්. ඒ කියන්නේ 750 බෙදීම 11යි මවුල හැදෙනවා CO2. එහෙනම් බලමු දැන් මෙතන හැදෙන CO2 මවුල ගණන. CO2 මවුල් ගණන 750 බෙදීම 11යි මේ හැදිච්ච ප්‍රමාණය වගේ තුන් ගුණයක් හැදුණා. හරි. දැන් අපි හොයමු දැන් කාබන් ඩයොක්සයිඩ් මවුල් නම් මෙච්චරයි. දැන් මේක මවුල් විදිහට තියන්න බෑනේ දරුවනේ. එහෙනම් මේක මවුල් විදිහට තියන්න බැරි නම් අපි මොකද කරන්නේ? මේක මවුල් විදිහට තියන්න බැරි නම් අපි මේක මොනවා බවටද පත් කරන්නේ? ග්‍රෑම් බවට පත් කරනවා. ඒකට දැනගන්න ඕනේ කාබන් ඩයොක්සයිඩ් ග්‍රෑම් එක ස්කන්ධය. අපි බලමු CO2 එක මවුලයක ස්කන්ධය. කාබන් ඩයොක්සයිඩ් මවුලයක ස්කන්ධය හොයමු. කාබන් ඩයොක්සයිඩ් මවුලයක ස්කන්ධය මම ගත්තාම මට එනවා C ධන O වතාවත් 2 කාබන් ගියගේ 12යි ධන 16 වැඩි කිරීම 2 12 ධන ග්‍රෑම් 44යි. ග්‍රෑම් 44යි. පැහැදිලිද? right. එහෙනම් මෙයාගේ ග්‍රෑම් 44ක්. දැන් කාබන් ඩයොක්සයිඩ් එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි. එහෙනම් මට 44ම මෙච්චරක් තියෙනවා. කාබන් ඩයොක්සයිඩ් මවුල තියෙනවා 750 බෙදීම 11. එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44ක්. එහෙනම් අපි බලමු CO2 එක මවුලයක් කියන්නේ 44යි ග්‍රෑම්. එහෙමනම් අපි ළඟ තියෙනවා CO2 750 බෙදීම 11යි මවුල කියන්නේ. අනක් බලනවා 750 බෙදනවා 11න් වැඩි කරනවා 44න්. එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි. එහෙනම් මල් ළඟ තියෙනවා මේ මවුල කියන කෑල්ල වෙනකොට 44යි ග්‍රෑම් දානවා. 4යි 750 ඒවා 4ක් කියන්නේ කීයද පුතේ? 1500 3000යි. එහෙනම් මෙතන හැදෙනවා කොච්චරද? 3000ක් ග්‍රෑම්. එහෙනම් සෑදෙන
CO2 ස්කන්ධය තුන්දාහයි ග්‍රෑම්. එහෙනම් අපිට හැදෙන කාබන් ඩයොක්සයිඩ් කොච්චරද? ග්‍රෑම් 3000ක්. දැන් අපි ගත්තා මේ හැදෙන කාබන් ඩයොක්සයිඩ් ස්කන්ධය. කොහොමද කරේ කියලා මම චුට්ටක් මතක් කරන්නම්. දැන් අපි ගත්තා මේ C3H8 තුලිත රසායනික සමීකරණය ලිව්වහම දරුවනේ මේකේ ලැබෙනවා C3H8 එක මවුලයකින් කාබන් ඩයොක්සයිඩ් අණු මවුල 3ක් හැදෙනවා. නේද? එහෙනම් මේ වගේ 3 ගුණයක් මවුල මෙයා හැදෙනවා. එහෙනම් බලනවා C3H8 අපි දැන් ගත්තේ කිලෝග්‍රෑම් 1000ක් කිලෝග්‍රෑම් එකක්නේ. ඒ කියන්නේ ග්‍රෑම් 1000ක්නේ. එහෙනම් මේ C3H8 ග්‍රෑම් 1000ක මවුල කීයක් තියෙනවද කියලා. right. C3H8 එක මවුලයක් කියලා කියන ග්‍රෑම් 44යි. ග්‍රෑම් 44යි කියන්නේ එක මවුලයි නම් මම මේ වැඩේට ගත්ත ග්‍රෑම් කීයද? 1000. ග්‍රෑම් මේ C3H8 ග්‍රෑම් 44ක් කියන්නේ එක මවුලයක් නම් අපි බලනවා ග්‍රෑම් 1000ක් කියන්නේ C3H8 මවුල කීයද කියලා. මේ අපි එවුවා C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි කියලා කලින්. හරි. C3H8 ග්‍රෑම් එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44ක් කියන්නේ එක මවුලයක් නම් 1000ක්. 44ක් කියන්නේ එකයි නම් 1000ක් කියන්නේ හොරමට එනවා 1000 බෙදීම 44යි කියලා. එහෙනම් මල්ලක තියෙනවා මේ C3H8 මවුල ගන්න සුළු කරාම 250 බෙදීම 11යි. එතකොට අපි අර සමීකරණයෙන් කිව්වා C3H8 තියෙන ප්‍රමාණය වගේ මේ C3H8 මවුල ගානය වගේ 3 ගුණයක් හැදෙනවා කවුද? කාබන් ඩයොක්සයිඩ් මවුල. C3H8 මවුල ගන්න වගේ 3 ගුණයක් හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් මවුල ගන්න. එහෙනම් අපි ගත්තොත් එහෙම මෙතන එනවා C3H8 මවුල ගාන 250 බෙදීම 11යි මේ වගේ 3 ගුණයක්. මේ C3H8 මවුල අපි ළඟ තිබෙ 250 බෙදීම 11යි මේ වගේ 3 ගුණයක් හැදෙනවා කවුද? කාබන් ඩයොක්සයිඩ් මවුල. එහෙනම් මම ගත්තොත් එහෙම හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් සෑදෙන ප්‍රමාණය අපිට එනවා 750 බෙදීම 11යි මවුල කියලා. එහෙනම් කාබන් ඩයොක්සයිඩ් මවුල මෙච්චරක් හැදෙනවා. දැන් අපි හොයනවා කාබන් ඩයොක්සයිඩ් මවුල ගාන නෙමෙයිනේ අපිට ඕනේ. අපිට අවශ්‍ය පුතේ කාබන් ඩයොක්සයිඩ් ග්‍රෑම් ගාන නේ. එහෙනම් අපි හොයනවා කාබන් ඩයොක්සයිඩ් එක මවුලයක් කියන්නේ ග්‍රෑම් කීයද කියලා. හරි. කාබන් ඩයොක්සයිඩ් එක මවුලයක් කියන්නේ ග්‍රෑම් කීයද කියලා. අපිට කාබන් ඩයොක්සයිඩ් එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි. එහෙනම් බලනවා හැදෙනවා මෙච්චරක්. එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44ක්. එහෙනම් හැදෙනවා මවුල මෙච්චරක්. එහෙනම් මේකේ මවුල කැලලා අයින් කරන්න මේ මවුල ගණන ග්‍රෑම් කරන්න එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44ක් නම් මේ මවුල ගාන ග්‍රෑම් කරන්න මේක වැඩි කරනවා මම 44යි. මේක වැඩි කරනවා මම කීයද? 44යි. එතකොට මට එනවා සෑදෙන කාබන් ඩයොක්සයිඩ් ස්කන්ධය කීයද? 3000 ග්‍රෑම් කියලා. හරි දැන් අපි බලමු. right. C8H18. අපි ගත්තොත් එහෙම C8H18 මේ මෙයාගේ එක මවුලයකින් කාබන් ඩයොක්සයිඩ් හැදෙනවා කීයද? ඔව් 8ක්. මේ මං ගත්තොත් C8H18 එක මවුලයකින් කාබන් ඩයොක්සයිඩ් මවුල 8ක් හැදෙනවා. බලන්න. C8H18 එක මවුලයකින් හැදෙනවා CO2 8යි මවුල. මේක එක මවුලයකින් හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් මවුල 8ක්. එහෙනම් අපි බලමු දැන් අපි ළඟ කොච්චර C3H8 මවුල තිබ්බද? අපි ළඟ කොච්චර C3H8 මවුල තිබ්බද කියලා. අපි බලනවා. අපි කලින් හෙව්වා C3H8 මවුලයක් කියන්නේ 114යි නෑ මේ. අපි හෙව්වා මේ මෙතන බලන්න. C8H18 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 114යි. C8H18 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් කීයද?
114යි මේ 100ට H18 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 114යි. ඒ කියන්නේ මේ 100ට H18 එක මවුලයක් කියන ග්‍රෑම් කීයද? ඔව් 100ට H18 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 114යි. නේද? right. ඒ කියන්නේ ග්‍රෑම් 114ක් කියන්නේ එක මවුලයක් නම් අපිට අවශ්‍ය වෙනවා ග්‍රෑම් 1000ක තියෙන මවුල ගන්න. බලන්න. බලන්න දරුවනේ 114යි ග්‍රෑම් කියන්නේ. ඒ කියන්නේ 100ට H18 114යි ග්‍රෑම් කියන්නේ එක මවුලයක් නම් 100ට H18 114යි ග්‍රෑම් කියන්නේ එක මවුලයක් නම් අපිට හොයන්න අවශ්‍ය වෙනවා කිලෝග්‍රෑම් එක තියෙන මවුල. 108 H18 1 kg එතන ග්‍රෑම් 1000ක මවුල. එහෙනම් 114යි ග්‍රෑම් කියන්නේ එක මවුලයක් නම් 1000ක. අපි මේකත් මෙහෙමම තියනවා. හරි මේකත් මෙහෙමම තියනවා මම සුළු කරන්න යන්නේ නැහැ. එනවා මවුල කීයද? 1000 බෙදීම 114යි. හරි දැන් බලන්න මේ 100ට H18 අපි ළඟ තියෙනවා මවුල ගන්න 1 කිලෝග්‍රෑම් හි 100ට H18 මවුල අපිට එනවා 1000 බෙදීම 114යි කියලා. එහෙමනම් දැන් මේ C3 H8 මවුල ගන්න. මේ වගේ 8 ගුණයක් හැදෙනවා කවුද? මෙන්න මේ මවුල ගන්න වගේ 8 ගුණයක් හැදෙනවා කාබන් ඩයොක්සයිඩ්. හරි. ඒ කියන්නේ C3 H8 මවුල ගන්න වගේ 8 ගුණයක් හැදෙනවා කවුද? කාබන් ඩයොක්සයිඩ්. අන්න අපි ගත්තොත් එහෙම මෙන්න මේ සෑදෙන CO2 මවුල ගණන මෙන්න මේ 100ට H18 ගන්න වගේ කීයද 8 ගුණයක්. ඒ කියන්නේ 100ට H18 මවුල ගන්න වැඩි කිරීම 8 H18 මවුල ගන්න වැඩි කිරීම 8 ඒ කියන්නේ 100ට H18 මවුල ගන්න කියන්නේ මේ ගාන 1000 බෙදීම 114 වැඩි කිරීම 8 මවුල් ගණනක් සෑදෙනවා. කවද 100ට H18 19න් CO2 ප්‍රමාණය. එහෙනම් අපිට හැදෙනවා මෙන්න මෙච්චර කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය. එහෙනම් අපි ගත්තොත් එහෙම මේ තියෙන්නේ හැදෙන කාබන් ඩයොක්සයිඩ් මවුල ගන්න නේ. මේ හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් මවුල සෑදෙන කාබන් ඩයොක්සයිඩ් මවුල ගාන ගත්තොත් 8000 බෙදීම 114යි මවුල. අපි හෙව්වා CO2 එක මවුලයක් කියන්නේ කීයද? අපි කලින් හෙව්වා කාබන් ඩයොක්සයිඩ් එක මවුලයක් කියන්නේ කාබන් ඩයොක්සයිඩ් එක මවුලක ස්කන්ධය හෙව්වා ග්‍රෑම් 44යි කියලා. කාබන් ඩයොක්සයිඩ් එක මවුලක ස්කන්ධය අපි හෙව්වා ග්‍රෑම් 44යි කියලා. එහෙමනම් අපිට 100ට H18 100ට එක මවුලයක් කියන්නේ අපි හොයලා තිබ්බා කලින් හෙව්වා 44යි ග්‍රෑම්
කලින් සෙව්වා ගණනය කළා කණින් ගණනය කරා CO2 එක මවුලයක් කියන්නේ රයිට්. එහෙමනම් අපි ළඟ තියෙනවා කීයද? ඇති C8 H18 මෙන්න මේ C8 H18 කියන කෙනා එක මවුලයක් දහනයෙන් සෑදෙන CO2 ස්කන්ධය සමානයි කාබන් ඩයොක්සයිඩ් මවුල මෙච්චරක් හැදෙනවා. එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44ක්. කාබන් ඩයොක්සයිඩ් හැදෙනා මවුල මෙච්චරක්. එක මවුලයක් කියන්නේ ග්‍රෑම් කීයද දරුවනේ? 44ක්. එහෙනම් බලන්න ගමු 8000 බෙදනවා 114න් මවුල් ගානක් තිබ්බේ. එක මවුලයක් කියන්නේ ග්‍රෑම් කීයද මේ? කාබන් ඩයොක්සයිඩ් මවුල් මෙච්චරක් තියෙනවා. එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි. එහෙනම් ස්කන්ධය හොයන්න මම වැඩි කරනවා 44න්. අපි බලමු අපිට එනවා 8044න් වැඩි කරලා 114න් මෙතන බලන්න. 8000 වැඩි කරනවා 44න් ලැබෙන පිළිතුර බෙදනවා 114න් අපිට එනවා 3087ක් 3087.72 ග්‍රෑම් කියලා එනවා. දැන් අපි ගත්තොත් එහෙම දැන් මේ දෙන්න රයිට් ඉහත ලැබුණු ප්‍රතිඵලයේ භාවිතයෙන් C3 H8 සහ C8 දන ඉන්ධනයක් ලෙස වඩා ප්‍රයෝජනවත්. අපි බලමු මේ දෙන්න. C3 H8 1 කිලෝග්‍රෑම් දහනය. මේකත් එක්ක සංසන්දනය කරමු. C8 H18 මේ දෙන සංසන්දනය කරමු ඉන්ධනයක් ලෙස වඩා ප්‍රයෝජනවත් කවුද කියලා ගන්න. 1 කිලෝග්‍රෑම් දහනය. හරි අපි බලමු C3 H8 පිට කරපු තාප ප්‍රමාණය 50000ක්. ඒ වගේම C3 H8 පිට කරලා තියෙනවා C3 H8 පිට කරලා තියෙනවා කාබන් ඩයොක්සයිඩ් ග්‍රෑම් 3000ක්. 50000යි ජූල් පිට කරලා තියෙනවා 3000යි ග්‍රෑම්. ඊළඟට අපි බලමු C8 H18 ශක්තිය ආවා 45000ක් කාබන් ඩයොක්සයිඩ් ගාන ආව 3087.72 3087.72 ග්‍රෑම්. දැන් අපි ගත්තොත් එහෙම මේකේ හොඳ ඉන්ධනයක් වෙන්න නම් මොකද වෙන්න ඕනේ? හොඳ ඉන්ධනයක් වෙන්න නම් 1 කිලෝග්‍රෑමයක් දහනය කරාම වැඩියෙන් ශක්තිය එන්න ඕනේ. ඇයි ඔක දහනය කරන්නේ? විනෝදෙට නෙමෙයි දරුවනේ. අපි මේක දහනය කරන්නේ ශක්තිය ලබා ගන්න. එහෙනම් අඩු ස්කන්ධයක් දහනය කරලා වැඩි ශක්තියක් එනවා නම් ඒක තමයි හොඳ. එතකොට අපි ගත්තොත් එහෙම මේ දෙන්නගෙම ගත්තේ කිලෝ 1යි කිලෝ 1යිනේ. දැන් මෙයා දෙන 50000. එහෙනම් මේ වැඩියෙන් ශක්තිය දෙන්නේ කවුද? මෙයාම හරියට දාන හොඳයි. දැන් මේකේ කාබන් ඩයොක්සයිඩ් කියන්නේ කවුද? අපද්‍රව්‍යයක් නේ. ඒතර කාබන් ඩයොක්සයිඩ් පරිසරයට මුහුණාට පස්සේ වායුගෝලයේ උෂ්ණත්වය මොකද වෙන්නේ? ඉහළ යනවානේ. වායුගෝලයේ උෂ්ණත්වය ඉහළ යනවා. ඉතින් ඒක නරකයිනේ. ඒ වගේම තමයි පරිසර දූෂණයට ලක් වෙනවා. එහෙනම් ශක්තිය වැඩි වෙන්න ඕනේ 1 කිලෝග්‍රෑම් එකකින් පිට වෙන
කාබන් ඩයොක්සයිඩ් මොකද වෙන්න ඕනේ? අඩු වෙන්න ඕනේ. කාබන් ඩයොක්සයිඩ් පිට වෙන ප්‍රමාණය හොඳ ඉන්ධනයක අඩුයි. එහෙනම් මම හරිය දැන් මම මෙතන ශක්තිය නම් වැඩියෙන් ලැබෙන්න ඕනේ. දැන් මම හොඳ හරිය දානවා කාබන් ඩයොක්සයිඩ් අඩුවෙන් දෙන කෙනාට. ඉන්ධනයක් ගත්තාම ශක්තිය පුළුවන් තරම් වැඩියෙන් දෙන්න ඕනේ. කාබන් ඩයොක්සයිඩ් අඩුවෙන් දෙන්න ඕනේ. එහෙනම් මම හොඳ ඉන්ධනයනේ අහන්නේ. පළවෙනි හේතුව තමයි ශක්තිය වැඩියෙන් දෙන නිසා මෙයා හොඳයි ශක්තිය පැත්තෙන්. කාබන් ඩයොක්සයිඩ් පැත්තෙන් බලමු අඩුවෙන් දෙන්නේ කවුද කියලා. ඔව් මෙයා වැඩි මෙයා අඩුයි. කාබන් ඩයොක්සයිඩ් අඩු කෙනා තමයි හොඳ. එහෙනම් අපි ගත්තොත් එහෙම හොඳ ඉන්ධනය කවුද? මෙයා. මෙයා තමයි හොඳ ඉන්ධනය. හේතු දෙකක් තියෙනවා. පළවෙනි හේතුව තමයි 1 කිලෝග්‍රෑම් එකකින් වැඩි ශක්තියක් ලබා දෙන්නේ C3H8. දෙවෙනි හේතුව තමයි 1 කිලෝග්‍රෑම් එකකින් අඩුවෙන් කාබන් විමෝචනය කරලා කාබන් ඩයොක්සයිඩ් විමෝචනය කරලා පරිසර දූෂණය අඩු. මේ දෙන්නගේ පරිසර දූෂණය අඩු කාගේද පුතේ? මෙන්න මේ C3H8. එහෙනම් ඉන්ධනයක් විදිහට සාර්ථක කවුද? මෙන්න මේ C3H8 තමයි ඉන්ධනයක් විදිහට වඩාත් සාර්ථක. අපි බලමු. දැන් මම මේ කරපු ක්‍රමවේදය ඔබට චුට්ටක් මතක් කරගෙන යන්න. හරි. අපි ගත්තොත් විශේෂයෙන්ම ඉස්සරලම පළවෙනියටම මට තිබ්බා මේ ප්‍රොපේන් සහ ඔක්ටේන් කියන දෙන්න අරගෙන මේ දෙන්නගේ දහන එන්තැල්පි දීලා තිබ්බා. දහන එන්තැල්පිය කියලා කියන්නේ මොකද්ද පුතේ? එක මවුලයකින් පිට වෙන තාප ප්‍රමාණය. දැන් මට දීලා තිබ්බා C3H8 එක මවුලයක් 10 වුණොත් මෙච්චරක් පිට වෙනවා. C8H18 එක මවුලයක් පිට වුණොත් මෙච්චරක් වෙනවා. ඉතින් මම ඒක නිසා හෙව්වා ඉස්සරලම මේ C3H8 මෙයාගේ C8H18 තුලිත රසායනික සමීකරණ ලිව්වා. මේවා නියම විභාග මට්ටමේ ගණන් හැම වෙලාවම ඔබට මතක් කරන්නේ දෙන්නගේම තුලිත රසායනික සමීකරණ ලිව්වා. තුලිත රසායනික සමීකරණය ලියද්දී පුතේ මෙතන ඔක්සිජන් භාග සංඛ්‍යාවක් තිබ්බට කමක් නැහැ. හැබැයි අනිත් සංඛ්‍යා සියල්ල පූර්ණ සංඛ්‍යා විය යුතුයි. එතකොට අපිට කිව්වා C3H8 එක මවුලයකින් කිලෝජූල් 2000යි. මේ C3H8 එක මවුලයකින් කිලෝජූල් 2200යි. මේ C3H8 එක මවුලයකින් කිලෝජූල් 2200යි. හරි. එතකොට එහෙනම් මම බලනවා C3H8 එක මවුලයක් කියන්නේ කීයද? අපිට එනවා C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44ක්. ඒ කියන්නේ C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44. එහෙනම් ග්‍රෑම් 44ෙන් දෙනවා කොච්චරද? 2200ක්. මේ C3H8 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44යි. ග්‍රෑම් 44ෙන් දෙනවා 2200යි කිලෝජූල්. ග්‍රෑම් 44කින් කිලෝජූල් 2200ක් දෙනවා නම් මගෙන් අහන්නේ කිලෝග්‍රෑම් එකකින්නේ. කිලෝග්‍රෑම් එකක් දහනය කරාම කොච්චර ශක්තියක් එනවද කියලා. එහෙනම් 44න් එනවා නම් 2200ක්. අපි බලනවා කීයකද? 1000කනේ. එහෙනම් අපිට බලනවා ග්‍රෑම් 44ක් දෙනවා නම් 2200ක් 44ක් දෙනවා නම් 2200ක් කිලෝග්‍රෑමයක් කොච්චර තාපයක් පිට කරනවද කියලා. ග්‍රෑම් 44ක් දෙනවා නම් 2000ක් 2200ක් කිලෝග්‍රෑම් එකක්. එහෙමත් නැත්නම් ග්‍රෑම් 1000ක් කොච්චර තාපය පිට කරනවද කියලා අහනවා. අපි කියනවා 50000ක් පිට කරනවා කියලා. ඒ වගේම මම මෙයාගේ බලනවා C8H18 එක මවුලයක් කියලා කියන්නේ. C8H18 එක මවුලයක් කියලා කියන්නේ ග්‍රෑම් 114ක්. එහෙනම් මවුලයක් දෙනවා කිලෝජූල් 5130ක්. මවුලයක් කියන්නේ ග්‍රෑම් 114ක්. ග්‍රෑම් 114ක් දෙනවා 5130ක්. 114ක් දෙනවා 5130ක්. එhmenan කිලෝග්‍රෑම් එකක්. 114ක් දෙනවා 5130ක්. එහෙනම් කිලෝග්‍රෑම් එක කියන්නේ 114ක් දෙන 5130ක් 1000. අපිට එනවා කීයද? 45000යි කියලා. 45000යි. එහෙමනම් ඔන්න මම බැලුවා මට ආවා C3H8 1 කිලෝග්‍රෑම් එකකින් 50000ක් පිට වෙනවා. C8H18
1 කිලෝග්‍රෑම් එකකින් 45000ක් පිට වෙනවා. තේරුණාද? රයිට්. ඊට පස්සේ මට එහෙනම් මගෙන් ඇහුවේ කිලෝග්‍රෑම් එකකින් කොච්චර තාපයක් පිට කරනවද කියලා. හරි. ඊළඟට මම කරා හැදිච්ච කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය ඇහුවනේ. රයිට්. හැදිච්ච කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය. හරි. මම ගත්තා දැන් සෑදෙන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය ගන්නවා නම් අපේ මේ දෙන්නගෙම 1 කිලෝග්‍රෑම් එක බාන්නේ දහනය කරාම සෑදෙන කාබන් ඩයොක්සයිඩ් ස්කන්ධය. දැන් මම මේ C3H8 ගත්තාම මෙයාගේ එක මවුලයකින් කාබන් ඩයොක්සයිඩ් මවුල 3ක් පිට වෙනවා. පැහැදිලිද? මෙයාගේ එක මවුලයකින් කාබන් ඩයොක්සයිඩ් මවුල 3ක් පිට වෙනවා. එහෙනම් අපි ගත්තොත් එහෙම C3H8 එක මවුලයක් කියන්නේ මේ C3H8 මවුලයක් කියන්නේ ග්‍රෑම් 44ක්. හරි. එහෙනම් අපි ගත්තොත් එහෙම අපිට කිලෝග්‍රෑම් එක මවුල් කීයක් තියෙනවද බලනවා. දැන් එක මවුලකින් 3ක් පිට වෙනවා. දැන් මම C3H8 ගත්තේ කිලෝග්‍රෑම් එකක්නේ. එහෙනම් මම හොයනවා C3H8 කිලෝග්‍රෑම් එකක් තුල මවුල කීයක් තියෙනවද කියලා. C3H8 1 කිලෝග්‍රෑම් එක මවුල කීයක් තියෙනවද කියලා. අපි ඉස්සරලා ඇහුවා C3H8 ග්‍රෑම් 44ක් කියන මවුලයයි. C3H8 ග්‍රෑම් 44ක් කියන මවුලයක්. එහෙමනම් මම මේ වැඩේට ගත්තා ග්‍රෑම් 1000. ග්‍රෑම් 44ක් කියන්නේ C3H8 එක මවුලයක් නම් ග්‍රෑම් 1000ක් බලනවා මට එනවා මෙතන 1000 බෙදීම 44යි. එහෙනම් මල් ළඟට එනවා C3H8 මවුල 250 බෙදීම 11ක්. ඒ කියන්නේ C3H8 ග්‍රෑම් 44ක් කියන්නේ එක මවුලයයි. එහෙනම් 1000ක බලනවා 44ක එක මවුලයයි නම් 1000ක බැලුවම මට එනවා 250 බෙදීම 11යි මවුල. එහෙනම් මේ ගාන තමයි C3H8 මවුල. මේ C3H8 මවුල ගාන වගේ තුන් ගුණයක් හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් මවුල. එහෙනම් මේ ස්කන්ධ මෙන්න මේ මවුල ප්‍රමාණය මම වැඩි කරනවා කීයද දරුවනේ? 3. මේ මවුල ප්‍රමාණය වැඩි කරනවා 3. එහෙනම් C3H8 මල් ළඟ තිබ්බේ ග්‍රෑම් 1000 මෙච්චරයි මවුල. C3H8 ග්‍රෑම් 1000 මෙච්චරයි මවුල තිබ්බේ. එහෙනම් ඒ වගේ තුන් ගුණයක් ඒ කියන්නේ 750 බෙදීම 11ක් මවුල තියෙනවා. දැන් මොකේද? කාබන් ඩයොක්සයිඩ්. එතකොට අපි ගත්තොත් එහෙම කාබන් ඩයොක්සයිඩ් හැදලා තියෙනවා මෙච්චර මවුල ප්‍රමාණයක්. ඒ කියන්නේ C3H8 මවුල ප්‍රමාණය වගේ තුන් ගුණයක්. එහෙනම් අපි දන්නවා කාබන් ඩයොක්සයිඩ් මවුලයක් කියන්නේ හදලා බැලුවම ග්‍රෑම් 44යි. හරි. කාබන් ඩයොක්සයිඩ් මවුල නම් මෙච්චරයි. එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44 ඒ වගේ මෙච්චරයි. එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 44ක්. එහෙනම් මල් ළඟ තියෙන මවුල මෙච්චර ප්‍රමාණයක්. එහෙනම් මම 44 මේ මවුල ගාන ග්‍රෑම් කරන්න එක මවුලයක් කියන්නේ 44යිනේ. මේ මවුල ප්‍රමාණය ග්‍රෑම් ගානක එක මවුලක 44යි මේක වැඩි කරනවා 44යි. එතකොට මට එනවා ග්‍රෑම් 3000ක් කියලා. මට එනවා ග්‍රෑම් කීයද? 3000ක් කියලා. රයිට්. සෑදෙනවා කාබන් ඩයොක්සයිඩ් 3000යි. එතකොට මම ආපස්සට ගියොත් මට තියෙනවා C8H18 ගත්තොත් C8H18 එක මවුලයකින් අපිට කාබන් ඩයොක්සයිඩ් මවුල 8ක් හැදෙනවා නේ. මේක එක මවුලයකින් කාබන් ඩයොක්සයිඩ් මවුල 8ක් හැදෙනවා. අපි බලමු ග්‍රෑම් 1000ක තියෙන මේ C8H18 එක මවුලයක් කියන්නේ ග්‍රෑම් 114යි. එහෙනම් අපි බලමු මේ ග්‍රෑම් 1000 තුල කොච්චර මවුල ගාණක් තියෙනවද කියලා. 114යි ග්‍රෑම් කියන්නේ එක මවුලයි. 114යි ග්‍රෑම් කියන්නේ එක මවුලයි. එහෙනම් මම බලනවා කිලෝග්‍රෑම් එක. ඒ කියන්නේ ග්‍රෑම් 1000ක මවුල කීයක් තියෙනවද කියලා. 114ක් කියන්නේ එක මවුලයි. එහෙනම් ග්‍රෑම් 1000ක මවුල කීයක් තියෙනවද? මට එනවා 1000 බෙදීම 114යි කියලා. C8H18 මවුල. ඒ කියන්නේ
කිලෝග්‍රෑම් එක C8H18 මවුල තියෙනවා 1000 බෙදීම මෙච්චර. දැන් C8H18 මවුල ගන්න මේ ගාන වගේ 8 ගුණයක් හැදෙනවා කවුද? කාබන් ඩයොක්සයිඩ්. මේ ප්‍රමාණය වගේ 8 ගුණයක් කාබන් ඩයොක්සයිඩ් හැදෙනවා. එහෙනම් මම මේක 8 වැඩි කරනවා. මට එනවා 8000 බෙදීම 114යි කියලා. එතන අපි ගත්තොත් එහෙම කාබන් ඩයොක්සයිඩ් මවුල එකක් කියන්නේ ග්‍රෑම් 44යි. එහෙනම් අපි මේක හෙව්වා. මල් ළඟ තියෙනවා කාබන් ඩයොක්සයිඩ් මවුල මෙච්චරක්. එහෙනම් මවුල ගාන ග්‍රෑම් ගාන කරන්න මවුල වෙනුවට ආදේශ කරනවා එක මවුලයක ස්කන්ධය. මෙන්න මේ මවුල ගාන ග්‍රෑම් ගාන කරන්න මේ එක මවුලක ස්කන්ධය මම මේකෙන් වැඩි කරනවා. එහෙනම් මට එනවා 8000 බෙදීම 114 වැඩි කරනවා අපි කීයද 44න් අපිට එනවා සුළු කරලා බැලුවොත් 3087.72යි. හරි. එතකොට මම ඉන්ධනය තෝරන්න තියෙනවානේ. මේ දෙකේ හොඳ ඉන්ධනය කවුද කියලා අහනවා. මේ දෙකේ හොඳ ඉන්ධනය ගත්තාම ශක්තිය මේ දෙන්නගේ කිලෝග්‍රෑම් එකක් දහනය කරාම ශක්තිය වැඩියෙන් හම්බෙනවා නම් එයා හොඳ ඉන්ධනය. මේ දෙන්නගේ ශක්තිය වැඩි මෙයාගේ. හැබැයි ශක්තිය වැඩිපුර ලැබෙනවා වගේම පරිසරයට විමෝචනය වෙන කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය අඩු වෙනවා නම් වඩාත් යෝග්‍ය. එහෙනම් කාබන් ඩයොක්සයිඩ් අඩුවෙන් වියෝජනය වෙනවා. රයිට්. විශේෂයෙන්ම ඔබත් එක්ක සමහර වෙලාවට මේ වගේ තාප ප්‍රසාරණ ප්‍රශ්නයක් දීලා මේ කාබන් ඩයොක්සයිඩ් විමෝචනයේ තියෙන හානිකර තත්ත්වය අහන්න ඉඩ තියෙනවා. නේද? ඒ වගේම තමයි විශේෂයෙන්ම කාබන් ඩයොක්සයිඩ් අම්ල වැසිය ඇති කරනවාද කියන එක. පැහැදිලිවම කාබන් ඩයොක්සයිඩ් ජලයේ දිය වුණාම දරුවෝ හැදෙන්නේ කාබනික් අම්ලයද. එයාට හැකියාවක් නැහැ pH අගය 7න් බස්සන්න. ඒක නිසා කාබන් ඩයොක්සයිඩ් වාතයට එකතු වුණාට කාබනික් අම්ලය හැදිලා අම්ල වැසිය ඇති වෙන්නේ නැහැ. හැබැයි පරිසරය උණුසුම් කිරීමට ගෝලය උණුසුම් කිරීම කෙරෙහි මේ කාබන් ඩයොක්සයිඩ් ඊටාම බලපානවා. ඉතින් කාබන් ඩයොක්සයිඩ් ලෝකයේ තියෙන ඊටාම සුළු ප්‍රතිශතයක්. ඒක නිසා සුළු වශයෙන් කාබන් ඩයොක්සයිඩ් වෙනස් වුණත් ඒ වෙනස් වීම ප්‍රතිශතයක් විතර ඊටාම හොඳට දැනෙනවා. ඒක නිසා මේ කාබන් ඩයොක්සයිඩ් විමෝචනය කියන එක ගැන අපි ටිකක් දැඩි සැලකිල්ලකින් ඉන්න ඕනේ. ඒ වගේ විශේෂයෙන්ම ඔබ චුට්ටක් උත්සාහ කරලා බලන්න LP gas liquid petroleum gas දහනය වෙද්දී මොකද වෙන්නේ කියලා ඔබ ගානක් හදලා බලන්න. විශේෂයෙන්ම මේ LP gas වල සංයුතිය මොනවද? මේ සංයුතිය වලින් එක එක සංයෝගය කොච්චර ප්‍රතිශතයක් තිබිය යුතුද? ඒ ප්‍රතිශත වෙනස් වුණාම කොහොමද කියලා චුට්ටක් ගානක් හදලා බලන්න ඔබට අවස්ථාවක් ලැබුණොත්. අපි ඊළඟට යමු ඊළඟ පරීක්ෂේදී විශේෂයෙන්ම මේ කර්මාන්ත තියෙනවානේ. මේ කර්මාන්තවල කොහොමද තාප රසායනික ගණනය කිරීම කරන්නේ කියලා.